ඉතින් කොහොමද ඔයාලට සුබ දවසක් කියලා ගොඩාක් ආදරෙන් චන්දි ක්‍රියේෂන් channel එකට ඔයාලව පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ කව්පිකිරිබත් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ කව්පිකිරිබත් එක හදන්න යන්න ඉස්සෙල්ලා ඔයාලා මගේ channel එකට like එකක් දාලා subscribe කරලා bell icon එක click කරගෙන යමු නේද කොහොමද හදන්නේ කියලා බලන්න. ඉතින් මේ කව්පිකිරිබත් එක හදන්න මෙතන මම ගත්ත සුදු කැකුළු හා කප් දෙකක්. මෙතන ගත්ත කප් එකක් කව්පි ඊරය පෙඟෙන්න දාලා හොඳට පෙඟුණෙන් පස්සේ තමයි අරගෙන තියෙන හොඳට සෝදලා. ඊට පස්සේ පොල් කිරි කප් දෙකමාරක් ගත්තා. ඊට පස්සේ ලුණු ටිකක් අවශ්‍ය වෙනවා. මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ. ඕගොල්ලන් කව්පි ටික නම් මේ රෑ පෙඟෙන්න දාලා ඉතින් ටිකක් පෙඟෙන්න ඕනේ. නැත්තම් තැම්බෙන්න වෙලා යනවනේ. ඒ නිසා පොඩ්ඩක් මේ පෙඟිලා මදි වගේ නම් ටිකක් ඉස්සෙල්ලා තමයි කව්පි එක තම්බ ගන්න ඕනේ. හාල් ටික දාන්න ඉස්සෙල්ලා. හොඳටම පෙඟිලා තියෙනවා නම් හාලුයි කව්පි එකට දාලා තම්බ ගන්න පුළුවන්. දැන් මම කව්පි ටික පොඩ්ඩක් පොඩි ප්‍රමාණයක් තැම්බෙන්න ඉස්සෙල්ලාම ලිපේ තියන්නම්. මම කව්පි ටික විනාඩි 5ක් විතර තැම්බෙන්න පොඩ්ඩක් ඉස්සෙල්ලා ලිපේ තියාගත්තා. ලුණු පොඩ්ඩකුත් එකතු කරගත්තා මම. දැන් මම හාල් ටික එකතු කරගන්නවා. දැන් ඒක තැම්බිලා තියෙන බාගෙට. දැන් හාල් ටික එකතු කරගමු. වතුර වැඩි කරගන්න එපා. බත් එක බෙරි වුණාම කිරිබත් රස නැහැ. ඒ කියන්නේ අර බෙරි බතක් වගේ වෙනවනේ. ඒ නිසා ගානට වතුර තියාගන්න. ගොඩක් වතුර අවශ්‍ය නැහැ කැකුළු හාල්නේ. දැන් මේක තඹ ගමු අපි. බත් එකට ලුණු ටිකකුත් එකතු කරගමු. දැන් මේක තඹ ගමු. දැන් අපි බලමු බත් එක කොහොමද කියලා. බත් එක තව තැම්බිලා මදි. තව පොඩ්ඩක් තැම්බෙන්න ඕනේ. ඊට පස්සේ අපි කිරි එකතු කරමු. තව ටිකක් තැම්බෙන්න දෙමු. දැන් බත් එක හොඳට තැම්බිලා තියෙන්නේ. ඇට හොඳට පොඩි වෙනවා. මේ හොඳට තැම්බිලා තියෙන බත් එක. දැන් අපි මේකට කිරි එකතු කරන්න ඕනේ. කිරි එකට ලුණු ටිකක් එකතු කරගමු අපි. දැන් මේ කිරි එකට අපි ලුණු පොඩ්ඩක් එකතු කරගෙන කවලම් කරගමු. බත් එකට ලුණු ටිකක් එකතු කරලා තියෙන්නේ. ඒ නිසා හොඳට කල්පනා එකතු කර ගන්න ඕනේ. අපි කිරි ටික එකතු කරගමු. දැන් හොඳට කවලම් කරගමු. දැන් අපි කිරි ටික එකතු කරලා බත් එකට පොඩ්ඩක් හොඳට කවලම් කරගන්න ඕනේ. අඩියට කිරි ටික බහින්න ඕනනේ. ඒ නිසා හොඳට කවලම් කරගන්න. දැන් මම හොඳට කවලම් කරගත්ත බත් ටික හොඳට හැමතැනටම කිරි ටික යන්න ඕන නිසා හොඳට කවලම් කරගත්ත ලුණු ටික එහෙම හොඳට යන්න ඕනේ පතුලට. ඒ නිසා හොඳට කවලම් කරගන්න. දැන් කවලම් කරගෙන පොඩි වෙලාවක් තියන්න ඕනේ මේක. පොඩි වෙලාවක් තියලා අපි කපා ගමු. බත් එක පොඩ්ඩක් කිරිත් එක්ක පොඩ්ඩක් හිඳෙන්න දෙමු පොඩ්ඩක්. දැන් බත් එකට මම කිරි එකතු කරලා හොඳට කවලම් කරගත්තා. කවලම් කරගෙන පොඩි වෙලාවක් තියෙන්න ඕනේ. කිරි ටික නිකන් ආයි වෙන්න නිකන් බත් එක කිරි ටික හොඳට හිඳෙන්න තියන්න ඕනේ ලිපේ. තියලා බාගමු. මේ කව්පිකිරිබත් එක මම දැන් තුනී කරලා තියෙන්නේ. දැන් කෑලි කපා ගන්න ඕනේ. ඉතින් මේ තමයි මම හදාගත්තු කව්පිකිරිබත් එක. හරිම රසයි. ඉතින් ඇට වර්ග කවා ගන්න බැරි අයට ඉතින් හොඳ උපක්‍රමයක් තමයි මෙහෙම හදලා දෙන එක නේද? ඉතින් හදලා බලන්නකෝ කොහොමද කියලා. ගොඩක් රසයි. ඉතින් ඔයාලා හදලා බලලා හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එකට like එකක් දාලා subscribe කරලා bell icon එක click කරලා මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. යාළුවෝ අතර share කරන්න. එහෙනම් ඉතින් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරන සියලුම දෙනාට බොහොම ස්තුතියි channel එක නැරඹුවට.